අයිබෝවන් කියලා පටන් ගන්නවා අදත් අපි වීඩියෝ එකට. මේ වෙද්දි ඔයාලා ගොඩ දෙනෙක් මගෙන් ඉල්ලලා තිබුණා අඩු ගානකට ගන්න පුළුවන් ඩ්‍රෝන් එක ගැන වීඩියෝ එක කරන්න කියලා. ඉතින් අද අපි සුපිරි කැමරා ඩ්‍රෝන් එක ගැන වීඩියෝ එක කරන්න ඉන්නේ. ඉතින් වැඩි කතා නැතුව අපි යමු වීඩියෝ එකට. ඉතින් මේ තියෙන්නේ අද අපි ගේන සුපිරි ඩ්‍රෝන් එක. ඔයාලගේ බජට් එකට සෙට් වෙන සුපිරිම ඩ්‍රෝන් එකක් තමයි මේක. මම ඩිස්ක්‍රිප්ෂන් එක යටින් ලින්ක් එක දාලා තියන්නම්, ඔයාලට ගිහලා ඒකෙන් බයි කරන්න පුළුවන්. මේක සාමාන්‍යයෙන් රුපියල් 8000ක් වගේ වෙනවා. මේ ප්‍රයිස් රේන්ජ් එකට ගන්න පුළුවන් හොඳම ෆීචර්ස් ටිකක් මේ ඩ්‍රෝන් එකේ තියෙනවා. මේ ඩ්‍රෝන් එකේ ෆ්ලයිට් ටයිම් එක මිනිත්තු 25ක් වගේ තියෙනවා. ඒ කියන්නේ ඒක ගොඩක් හොඳ කාලයක් මේ ප්‍රයිස් රේන්ජ් එකට. ඒ වගේම මේකේ GPS support කරනවා. මේ ඩ්‍රෝන් එක ඔයාගේ ෆෝන් එකට Wi-Fi හරහා කනෙක්ට් කරගන්න පුළුවන්. මේ ඩ්‍රෝන් එක අපි ඉන්න තැන ඉඳලා කිලෝමීටර් 2ක් වගේ දුරකට යවන්නත් පුළුවන්. මේ ප්‍රයිස් රේන්ජ් එකේ ඩ්‍රෝන් එකක මට දකින්න පුළුවන් හොඳම ෆීචර්ස් එක තමයි GPS return කියන්නේ. ඩ්‍රෝන් එකේ බැටරි බෑගෙන එනකොට ඩ්‍රෝන් එක කොයිතරම් දුරක තිබුණත් ඩ්‍රෝන් එක අපි ළඟට ඇවිල්ලා ලෑන්ඩ් කරනවා. ඒක මේ ප්‍රයිස් රේන්ජ් එකේ දකින්න පුළුවන් වටිනම ෆීචර් එකක්. දැන් අපි බලමු මේකේ තියෙන රිවිව්ස් කොහොමද කියලා. මේ ඩ්‍රෝන් එකට ලංකාවේ වගේ හොඳ රිවිව්ස් තියෙනවා. එක්කෙනෙක් දාලා තියෙනවා මේක කස්ටම් එකේ හිර වෙන්නෙත් නෑ කියලා. ඒ කියන්නේ ඔයාට මේක පොඩ්ඩක්වත් බය වෙන්නේ නැතුව බයි කරන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් එක යටින් ලින්ක් එක දාලා තියන්නම්, ඔයාලට ගිහිල්ලා බයි කරන්න පුළුවන්. එහෙනම් අලුත් වීඩියෝ එකකින් හම්බ වෙන බලාපොරොත්තුවෙන් අපි ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.